වලි දාගන්න එතකොට ඒ කියන්නේ. කවුද වඩි දැම්මේ මේ මූණේ බං මට ලයිව් බලන් ආව එකටම. අවධානය ගන්න කියලා. කවුද කෑවා නේද? කෑවා නේද? කෑවා නේද? දැන් සූම් එහෙනම් අපි උඹ නම් මේක ඇක්සෙප්ට් කරන්න මේ පැත්තෙන් පුක දෙන්න එපා ඉතින් උඹලට දෙයක් කිව්වේ නෑ මං STH කිව්වේ උඹලා පැත්තෙන්. හරි අහන්නකෝ STH මගේ ටීම් එකේ ඉන්නේ. කාලා STH මගේ ටීම් එකේ ඉන්නේ. කාලා කියවන්න එපා කාලා කියවන්න එපා කාලා කියවන්නේ අයියෝ උඹලා BR tournament එකේ බල්ලෝ වගේ BR tournament එකේ බල්ලෝ වගේ මට කියනවා වගේ තමයි. BR එකේ බල්ලෝ වගේ. ඔව් BR වලට ගැහුවා තර්ඩ් පාටි කැම්පින් විතරයිනේ පුළුවන්. ඇයි යන්නේ? ඉතින් එයාම අමාරු තමයි ටූර්නමන්ට් ගන්න. උඹ ටූර්නමන්ට් ආවම අමාරුයි. අපි නම් හිටියේ නෑ. කැම්පින් තමයි ටූර්නමන්ට් ගහනවා නම් ගහන්නේ. කැම්ප් කරන වෙලාවට කැම්ප් කරනවා, රෂ් කරන වෙලාවට රෂ් කරනවා. උඹලා ටූර්නමන්ට් ගහලා නැති උන් මේ PC version දාන්න කියවන්න එපා. අඬන්න එපා බං උඹ අඬන්න එපා කෑවනම් මේ මේ රෙස්පෙක්ට් සෝලෝ වෙනාද? රෙස්පෙක්ට් සෝලෝ කෑවට පස්සේ අපි පලයන් බං අඬන්න එපා. උඹලා උඹ තවත් ටාටු වෙන්නේ අඬන්න එපා. ඇයි අඬන්නේ? ඉතින් උඹලත් කෑවේ බං උඹලත් අපි කෑවේ. කෑවද? උඹලා උඹලත් අපෙන් කාලා තියෙනවා. අපි අහපන් ඒ අපි කෑවා බං. මේ හරි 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 උඹට පුළුවන් ඕපන් චැලෙන්ජ් මේ ලයිව් එක ඕපන් චැලෙන්ජ් ලස්සනයි මල් කටහඬ ලස්සනයි. දැන් කෑවනම් කෑවනම් ඕපන් චැලෙන්ජ් එක දැන් ඕපන් එක ගැහුවේ නේ. ඕපන් චැලෙන්ජ් තමයි ගෑවේ පාඩුවේ පලයන් බල්ලෙක් වගේ පලයන්. හෝ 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 හෝයි හෝ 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 හෝ. නෑ නෑ ඕපන් තමයි ගැහුවේ දැන් පාඩුවේ පලයන්. පලයන් පලයන් යන්න පලයන් යන්න. හෝ හෝ කෑ ගහන්න එපා චුට්ටක් කට වහපන් ඕයි. ඕයි කට වරේ වරේ අපේ බල්ලන් දාන බස් තියනවා දෙන්න වරේ. මේ බල්ලන් දාන බස් තියනවා දෙන්න. ඕයි පොඩ්ඩක් කට වහපන්. බල්ලෝ බස් තියෙනවා වරේ බල්ලන් දාන බස් ටික දෙන්නම්. මේ දැන් කික් කරන්න වෙනවා පොඩ්ඩක් ඉඳපන් පොඩ්ඩක් ඉඳපන් මේ පොඩි සීන් එකක් තියෙනවා ඔය. සඳු අයියා කියන එක අහපන් පොඩ්ඩක් කියවන්න. පොඩ්ඩක් ඉඳපන් පොඩ්ඩක් ඉඳපන් මේ. ඩෙවිල් හිටියේ නැත්තම් කැපක් නෑ බං. කෑ ගහන්න එපා කෑ ගහන්න එපා චුට්ටක් ඉඳපන්. හරි හරි පොඩ්ඩක් ඉඳපන් මේ. අහන්නකෝ අහන්නකෝ ඕපන් චැලෙන්ජ් එකක් කතන්දරයක් මට ඇහුණා. ඒක ඇක්සෙප්ට් කරනවා නම් ඇක්සෙප්ට් කරන්න පුළුවන් ඔයාලට. ඒක ඔයාලගේ කැමැත්ත. ඒ ඊයේ STH ඉල්ලපු එක නෑ දැන් ගැහුවෙත් ඕපන්. ඉතින් නෑ නෑ ඒක හරි ඒක හරි ඒක හරි. ඒක ඔබ උඹලට එකෙන්ම බිග් රෙස්පෙක්ට්. උඹලා ගැහුවා ඒක. ඇයි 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 මං කෑවොත් මං බල්ලා වගේ යනවා පාඩුවෙන්. මං දැන් කෑවනේ ඉතින් දැන් කෑවනේ. දැන් කෑවනේ දැන් යන්නකෝ ඉතින් බල්ලෙක් තව ගහන්නේ තව ගහන්නේ මේ උඹලා මේ ගහපුවා ගහපුවා ගහන්නේ ගහපුවා ගහන්නේ ගහපුවා ගහන්නේ. කියන්න ඕන ඔබ දන්නවා STH. උඹට අපි ගහලා තියෙන ඕන තරම්. ඒක අහගෙන ඔක්කොටම ගහනවා. ඇයි දැන් ගහන්න බැරි අද කෑවේ අද කෑවේ අද කෑවේ අද කෑවේ. උඹලා PC version එක තියෙන අපේ PC version එක උඹලා කැරකෙන්නේ නැතුව කෙලින් ගහලා පුළුවන්. කැරකි කැරකි කැව්වනේ කැරකි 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 කෑවනේ අපි ගහන්නේ තත්ත්වයකින් උඹලා කැරකෙන පොන්නේ කැරකුණාට ඇඟට වදිනවා. බෑ කුණුහරුප බෑ. කුණුහරුප බෑ ඕන එක කුණුහරුප නැතුව. කැරකුණාට ඇඟට වදිනවනේ. ඒ කැරකුණාට ඇඟට වදිනවනේ. ඉතින් උඹලට කැරකෙන්නේ නැතුව ගහ ගන්න බෑනේ බං. ඒක හින්දා කියවන්න එපා. කැරකෙන්නේ නැතුව ගහන්න පුළුවන්. ඇති ඇති හති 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 දැන් නම් දැන් නම් දැන් නම් හති වන් දැන් නම් හති. හරි හරි වන්න උස්සන්න එන්න බැයිද කියලා කියන්න. අපි යන්නේ ඔයාලා යන්න ඔයාලානේ කෑවේ. යන්න තමා අහන්නේ යන්න තමා බං අහන්නේ උඹලා පලයන් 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 වන්න උස්සන්නේ ඇක්සෙප්ට් කරන්නේ නැද්ද කියලා අපි උඹලා ඒක ඇක්සෙප්ට් කරලා බය නෑ. ගහපුවා ආයේ ගහන්න නෑ බං තේරුම් ගනි. අඩෝ. ඉවසන්න තිබුණා නුඹට මාව නුහුරුයි වගේ දැන් හැමදාම පාළුයි අනේ නුඹ නෑ මං ගාව නුඹ නොමැතිව හිඳින්න මට බෑ නුඹේ මතකෙන් මිදෙන්න ආදරේ තව දැනෙන්න තව පාරක් මගේ හිත කෑ ගහ. ආ ප්‍රශ්න තියෙනවද ඉතින්? දෙවෙනි මැච් එකේ MVP කවුද බලපන් ඉතින්. දෙවෙනි මැච් එක නෑ පළවෙනි මැච් එක ගැන. වගේ නේ. දිනුන්ද හරි දෙවෙනි එක දිනුන්ද? දිනුන් නෑ ඉතින් කෑවා. ආ කෑවා කෑවා දෙවෙනි එකේ අපේ පැත්තෙන් MVP කවුද? ඉඳන් බං. ඉතින් උඹ ආ එහෙනම් ඉතින් අඬන්නේ. ඉතින් උඹලා PC ඔව් PC දීලා නැති එක්කෙනේ නිකන් මම පුක දෙන්නේ ගහලා. උඹ නෝමල් එක කෙලින් ගහලා පුළුවන්ද කියලා නෝමල් එක කෙලින් නෝමල් එක ගහලා වෙන්න බං. සිරා උඹ නෝමල් එක ගහලා වෙන්න බං. පලයන් අඬනවනේ බං. ඔව් බං නෝමල් එක ගහලා වෙන්න බං බං කයියේ ගහනවා. උඹට බලට කෙලින් ගහන්න බෑ. ගොඩක් අයියලා අද ඊයේ පොහොම උනේ. මේ මං ප්‍රොමෝෂන් එකක් කරගන්නම් මේ අස්සේ. අපේ WhatsApp එක මචං කාලයකට කලින් බෑන්ඩ් වුණා. අවුරුද්දකට පස්සේ මේ පටන් අරගෙන තියෙන්නේ හරිද? අවුරුද්දකට පස්සේ මචං පටන් අරගෙන තියෙන්නේ 077 837 33 25. උඹලාට පුළුවන් මැසේජ් එකක් දාලා මචං ටොප් අප් කරගන්න. මෙන්න තියෙනවා ෆාස්ට්ම ලංකාවේ ඩයමන්ඩ් ස්ටෝර් එක. හරිද? එච්චරයි. හදන්න අපි ආයේ හමු වෙලා මෙදා හිත මාගේ රිදෙව්වා.. නුඹ මාගේ බව කියා එදා නොකියාම හැඟෙව්වා. පැතු හීන සුන් වෙලා මෙදා නුඹ ගාව විදෙව්වා. හොඳටම ඇස් දිහා බලා. අප්ඩේට් දාසේ බලු වගේ හැංගිලානේ බා PC version කාරයෝ. හරිද? ඇයි ආවේ නැත්තේ? හරිද? හරි මං කතා කරන්නද? අප්ඩේට් මං කතා කරන්නද? ඉල්ලපුවා එන්නේ නැත්තේ? හරි මං කතා කරන්නද? ඇයි ඉතින් ආවේ නැත්තේ කිව්වා? හරි. උඹ ගෙදර ඇවිල්ලා තිබුණා රෑ වෙලා. ඔය ආ කෑ තිබ්බනේ. හරි හරි. හරිද මං කතා කරන්නද? ඇයි කියපන් ආවේ නැත්තේ? මං කතා කරන්නද? හරි කියපන්. ආ හරි මේ අප්ඩේට් දවසේ ආවේ නැත්තේ කියලා නේ අහන්නේ. ඔව්, අප්ඩේට් දවසේ අප්ඩේට් එක දුන්න ගමන් PC version දීලා තිබ්බේ නෑනේ. ඒක බ්ලූස් අයියෝ නෑ, ඊට කලින් දවස් දෙකකින් මට කතා කරන්න අප්ඩේට් දවසේ මං උස්සන්නේ ගාන ගෲප් එකේම දාලා තිබුණේ. උඹත් කතා කරන්න හරිද? මං දැන් මං කතා කරනවා මට ඉන්න දෙන්න කතා කරන්න. හරි හරි උඹ දාලා තිබුණ නැද්ද අප්ඩේට් දවසේ වන් උස්සන්න ගහනවද කියලා? ඕන එකෙක් දන්නවා. කතා කරන එක අහන් ඉඳපන්. අහපන්කෝ අප්ඩේට් ඒකට උත්තර දීලා කියපන් ඉතින්. අප්ඩේට් එකට දවස් දෙකකට පස්සේ තමයි බ්ලූ ස්ටැක් ස්ටෝර් එකට PC version එක ආවේ. අන්න එදා තමයි මං ආවේ. තේරුණාද? එහෙනම් ඉතින් එහෙම දෙනවා ඔෆිෂියල් එන්න බෑ ඉතින් වැඩක් නෑ. කොහොම හරි අයියෝ දැන් ගැහුවේ බෑන්ඩ් උන්නේ නෑනේ. දැන් බෑන්ඩ් උන්නේ නෑනේ. බෑන්ඩ් උන්නේ නෑනේ. තාමත් මග බලා ඔය පොඩ්ඩක් ඉන්න මම මේක ඔබට දානවා WhatsApp එකෙන් බලපන් අනිවාර්යෙන් ඈ. කඳුලක රස මව මවා තරුණොතු මට ඉඟි කළා. තනි වෙන්නම් ඔබ නිසානේ වේදනා දුරකට ආවෙලා ඔයාලටත් ආතල් දාලා මහන්සිද? තේ එකක් දෙන්න. හතර ගානක් දෙන්න. ඒ සූම්ට දීපන් සූම්ට දීපන් පව් බං. මේ හරිද හරිද? අපි යන්නේ නම් ඊළඟ මැච් එකට. පොඩ්ඩක් සඳුයි චුට්ටයි විනාඩියක් දෙන්න මෙයාට මේ වීඩියෝ දානකම් පොඩ්ඩක් ඉන්න. දැන් කියනනේ නෝමල් වර්ෂන් ගහ ගන්න බෑ කියලා. පොඩ්ඩක් ඉන්න ඒක මං එයා වීඩියෝ දානකම් විනාඩියක් දෙන්න. තිබහට කෝල් වතුර බෝතලයක්. උඹට මතක නැද්ද නෝමල් වර්ෂන් ගහද්දි අපේ ගිල්ඩ් එකේ ඉඳලා බල්ලෙක් වගේ කෑවා කස්ටම් තුන හතරම. ආහා හරි. අපේ යාළුවත් එක්ක. අර මතක නැද්ද? හරි කස්ටම් ගෑවි උඹලා ගිල්ඩ් එකේ උඹ මගේ පැත්තට දාන්න එපා. ඉතින් ඇයි ඒක මාර ඩයල් එක බං හරිද? මුගේ ගිල්ඩ් එකේ උඹ මගේ පැත්තට දාලා අපි කෑවලු ඉතින්. මාර ඩයල් එක ගන්න එපා. නෑ නෑ වලියක් දාගෙන උඹ හතර ඇවිල්ලා හතර එක්ක ඇවිල්ලා කෑව මතක නැද්ද? වලියක්ද? වලිය උඹට වන්න උස්සන්න එන්න බෑ දැන් PC version නෑ නෑ කෑවට පස්සේ වන්න උස්සන්න කතා කරනවා. ඉතින් උඹත් එදා වන්න උස්සන්න කතා කරා. හරි CS match එකක් හරි එදා උඹ ආවද? හරි එදා උඹ ආවද? එදා උඹ ආවද? ඊට කලින් දවසේ මං ෆෝස් ෆෝක් එකක් ගහමු කියලා ආවේ ලයිව් එකක් දැම්මා. උඹ ආවද? ආවේ නෑනේ. හරි උඹ ආවේ නැති නිසා තමයි මං එන්නේ නැත්තේ. මම කියන වෙලාවට උඹ එන්නේ නැත්තම් උඹ කියන වෙලාවට මං එන්නේ. උඹ චොර. දැන් උඹ චොර හරිද? නෑ 3000ක් මැද උඹ ඊයේ චොර. කතා කරපුවා අපි ආවේ. පලයන් ඊයේ තිබහට ෆෝස් කෝල් එකක් වතුර බෝතලයක්. ලොලිපොප් එකක්. සිගරට් එකක්. උඹලා වගේම ගේම් එකේ S3H උඹට මැසේජ් එකක් දැම්මා බලන්න. තාම පොඩ්ඩක්. මේ අහන්නකෝ. සඳේ ගේම් එකෙන් දැම්මේ? නෑ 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 උඹට WhatsApp දායිවා. මම නෙමෙයි අර අනිත් කොල්ලා දා. කඩල කොට්ටක් දෙන්න. මේ අහපන්කෝ මට තව තියෙන ප්‍රශ්නයක්. උඹලා ඇයි Zoom උඹලා ඇයි මැච් එක ගහන්න කලින් ඔය කතන්දරේ කිව්වේ නැත්තේ? මොකද්ද? PC version කතන්දරේ. කෑවට පස්සේ කියන එක වැරදි මල්ලි. නෑ නෑ අහපන්කෝ. නෑ උඹලා ගහන්න කලින් කිව්වා නම් උඹලා නෑ අහපන්කෝ. ගහන්න කලින් කිව්වා නම් උඹලට අසාධාරණයි මෙහෙමයි කියලා මට තේරෙනවා. PC version එක අසාධාරණයි. අපිට වුණත් BR එක අසාධාරණයි. උඹලා ඒ කියන්නේ දෙගොල්ලම කතා වෙලානේ බං වලියට ඕකේ උනේ. මං හිතන්නේ PC version ගහන්න නැති උන් නෑනේ. අනික උන් PC version නැතුව ගහන්නත් බෑ. ඔව් අවුරුදු හතක්ම ගේම් එක ගැහුවේ PC version බං. අවුරුදු හතක්ම කල්ලෝ මේක ගන්නකෝ. මොඩෙක් ඔයාට ඉන්න PC එපා. දැන් ඔච්චර PC නැතුව ගහන්න පුළුවන්. නෝමල් වර්ෂන් වරෙන් දැන් ඩවුන්ලෝඩ් කරන්න. දැන් ඩවුන්ලෝඩ් උඹ PC එක හදලා දීපන් නෝමල් වර්ෂන් ඔව් PC එක අප්ඩේට් කරලා දෙනවා. අපිට කරන්න මොකුත් නෑ. උඹට කාපු එකේ දුක නම් තියෙන්නේ මා දැන් PC version download කරා නම්. ඔයාට ඕන තරම් ගහලා තියෙනවා. PC version වන් ඔස්සන්න එකක් ගහලා නෝමල් වර්ෂන් වන් ඔස්සන්න එකක් ගහන්න එනවද? මං දැන් PC version download කරලා එනවා. උඹට ගහන්න බෑ ඉතින් වැඩක් නෑ. අඬන්න සූම් අඬන්න එපා සූම්. උඹට නෝමල් වර්ෂන් ආවොත් බෑනේ ඒක නේ නේද ඔය කියන්නේ. අඬන්නේ අඬන්නේ නෝමල් වර්ෂන් ආවොත් බෑනේ. කවුරු අඬනවා වගේ තේරෙනවා. අපි PC normal version ආවොත් බෑනේ නේද ඒක නේ නේද අඬන්නේ. ඔය පැත්තෙන් දෙන්න කවුද? ඒ පැත්තෙන් දෙන්න කවුද බං? අයියෝ බං. ඉතින් උඹලා පැත්තේ ඔය රවුඩි ගිනලා පැත්තෙන් දෙන්නේ. උඹට ඕකේ ඕකේ. මේ අහපන් සිරාවට බං මැච් එක පැන වුණාට පස්සේ මචං PC version එක ගැන කතා කරන එක මචං. ඔය ඩෙවිල් නෙමෙයි කවුද? එයිසන් පළවෙනි එකේ කිල් 4යි. එයිසන් පළවෙනි ඒක මචං ඇත්තටම අවුල්. පළවෙනි එකේ කිල් 3යි දෙවෙනි එකේ 4යි. කෑ ගහන කෑ ගහන්න බලපන්. PC version කිල් ගාන කෙනෙක් මයින් ඒක මචං දැන් කියන එක මචං මොලේ වගේ ඇසෙන්න එපා. දැන් ඔච්චර කිල් ගානෙන් කතා කරන්න බෑ. ඒ කිල් විතර කතා කරන්න ඕනේ. කරන් වරෙන් මොකද්ද? මා දැන් PC version download කරනවා. PC version 1 version normal version normal version. උඹට ඕන නම් උඹ ඩවුන්ලෝඩ් කරපන් බං. තේරෙනවා. අපිට මොකද දැන් කෑවනේ. ඊයේ අපිට බෑ නෑ දැක්ක ගමන් කෑ ගහනවා. මොනවද බං කරන්න හරි හරි හරි. ඔය දැන් නම් මහන්සි මේ දැන් නම් මහන්සි මේ උඹලා අන්තිම ෆයිනල් ඩිසිෂන් එකකට වරින් කරන මේ මැච් එකෙන් පස්සේ මේ පැරදි කොහොමත් පැරදි සඳු අයියේ ෆයිනල් ඩිසිෂන් එක අපේ ෆයිනල් ඩිසිෂන් එක ගහපුවා ගන්න නෑ. ආයෙ නෑ එච්චර එතනින් එහාට කතා කරන්න දෙයක් නෑ ලෙඩ හැදෙනවා. ඔව් එතනින් අපි ගාවත් තියෙනවා ගහපුවා බ්‍රෝ. අපි නම් කාලා තිබ්බ නම් ඔව් ඉතින් අර මෙහෙමයි. ඔව් එයිසන් ඔයා ගහපුවා තියෙනවා ලයිව් එක පැනල් මුකුත් දාන්න බෑනේ. එහෙම නැතුව ඉතින් අර නේද ඉතින් ඕකේ ඕකේ ඕකේ. හරි හරි. උඹ පැනල් කියන්න දැන්. නෑ දැන් මං ඔයාට පැනල් කිව්වද? මං පැනල් කිව්වද? මං පැනල් කිව්වද? මං පැනල් කිව්වද? උඹ කියන්නේ නෑ ලයිව් කියන තියලා පැනල් එකක් ගහයි. නෑ නෑ මම මේ අපි යනවා අපි යනවා අපි යනවා අපි යනවා කට්ටිය හොඳට සෙල්ලම් කරා. එච්චරයි ඔය වලි ඔක්කොම ගේම් එකේ විතරක් තියාගනින්. මේ ඉවරයි. හම්බෝ.